අංක 1. ජීවිතේ අංක 1ට ඔයාගේ ආත්ම ගරුත්වය තියාගන්න. මේ කාලේ මිනිස්සුන්ගේ ආත්ම ගරුත්වය කියන දේ තියෙන්නේ අන්තිමට. නෑ. මනුස්සයෙක් අංක 1ට තියාගන්න ඕනි ඔයාගේ ආත්ම ගරුත්වය. ඒක නැති වෙන්න ඉඩ දෙන්න එපා. හැම දෙයකින්ම ඔයාගේ ආත්ම ගරුත්වය ආරක්ෂා කරගන්න. කිසිම කෙනෙක්ට ඒක හැල්ලු කරන්න ඉඩක් දෙන්න එපා. ඒක එහෙම කරනවා කියලා දැනෙන පළවෙනි මොහොතේම ඒ මිනිස්සුන්ගෙන් අයින් වෙන්න. මොනම සම්බන්ධතාවයකදී වුණත් ඔයාට හිතෙනවා නම් ඔයාගේ ආත්ම ගරුත්වයට හානියක් වෙනවා කියලා කරුණාකරලා ඒ සම්බන්ධතාවලින් අයින් වෙන්න. මොන දේ කොහොම ලැබුණත් වැඩක් නෑ ඔයාට ඔයාගේ ආත්ම ගරුත්වය නැති වෙලා නම්. ඔයා නෑ කමක් නෑ ආත්ම ගරුත්වය බල්ලට ගියාවේ කියලා හිතන් කරන සමහරක් වැඩ සහ සමහරක් හැසිරීම් ඇති. ඔව් ඔයාට දැන් මතක් වෙනවා නේද එහෙම කරපු වැඩ? තාමත් ඔයා එහෙමනම් හැසිරෙන්නේ කීයටවත් තවත් කෙනෙක් ඔයාට ගරු කරන්නේ නෑ. ඔයා ඔයාගේ ආත්ම ගරුත්වය ගැන හිතන්නේ නැත්තම් තවත් කෙනෙක් කොහොමවත් ඒක ගැන හිතන්නේ නෑ. ඒකට වටිනාකමක් දෙන්නේ නෑ. තමන්ට තමන් ආදරේ වෙන්න ඕනි. අනික් ඔක්කොටම කලින් මුල් තැන තමන්ට දෙන්න ඕනි. තමන්ට තමන් ගරු කරන්න පුරුදු වෙන්න ඕනි. සියල්ලට කලින් තමන් වෙනුවෙන් තමන් පෙනී සිටින්න ඕනි. ඉතින් අංක 1ට ඔයාගේ ආත්ම ගරුත්වය තියාගන්න. අනික් සියල්ල ඉන් එහාට තියාගන්න. මොකද ඔයා කියන්නේ ගොඩක් වටින මනුස්සයෙක්. ඉතින් ඔයාට ජය..